ආයිබෝවන් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා KP Coding channel එකට. ඉතින් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ C programming video series එකේ 23 වෙනි වීඩියෝ එකත් එක්ක. අපි මේ වීඩියෝ එකේදී කතා කරමු break, continue, goto කියන C programming වලදී භාවිතා වන control statements ගැන. break කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි ලියා ගන්න C programming වලදී ලියා ගන්න කෝඩ් එකට යම්කිසි අවස්ථාවකදී බාධාවක් නැවැත්වීමක් සිදු කරන්න සිද්ධ වෙනවා නම් අන්න ඒ වගේ අවස්ථාවලදී අපිට පුළුවන් break statement එක භාවිතා කරන්න. ඒ වගේම continuous statement එක අපි පාවිච්චි කරන්නේ යම්කිසි විශේෂ අවස්ථාවකදී යම් තැනක් skip කරලා ඉතුරු කෝඩ්ස් ටික රන් කරන්න ඕනේ නම් ඒ වගේ අවස්ථාවකදී අපි continue control statement එක භාවිතා කරනවා. නමුත් goto කියලා කියන්නේ ඊට වඩා තරමක් වෙනස් control statement එකක්. අපි මේ සියලුම control statement ගැන උදාහරණ වලදී විස්තරාත්මකව කතා කරමු. ඉතින් මේ control statement ගැන කරන වීඩියෝ එකට කලින් අපේ loops ගැන කතා කරපුව කලින් videos කියන්නේ 19 20 21 කියන videos බැලුවේ නැත්නම් ඒ videos බලලා ඉන්නේ links මම උඩින් දාන්නම්. මොකද මේ වීඩියෝ එකේ කියලා දෙන දේවල් තේරුම් ගන්න අවබෝධ කරගන්න ඒ videos බලලා හිටියොත් ලොකු උදව්වක් වේවි ඔයාලට. මම මෙතන කෝඩ් කරගෙන තියෙන්නේ for loop එකක් භාවිතයෙන් 10 සිට 100 දක්වා 10 ගුණාකාර print කරගන්න අවශ්‍ය වෙන පරිදි කෝඩ් එකක් තමයි මම මෙතනදී නිර්මාණය කරගෙන තියෙන්නේ. ඉතින් මේ ගැන මම විස්තර කරන්න යන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝ for loop, while loop, do while loop වැනි loops ගැන ඒ දේවල් කොහොමද සිද්ධ වෙන්නේ කියන දේවල් දැන් දන්න නිසා. ඉතින් මම run කරලා පෙන්නන්නම් output එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. 10 24 විදිහට 100 වෙනකන් 10 ගුණාකාර print වෙලා තියෙනවා මේ කෝඩ් එක අපි භාවිතා කරපු නිසා. ඉතින් මේ වගේ අවස්ථාවක හිතන්න අපිට අවශ්‍යයි මේ ගුණාකාරයන්ගෙන් 7න් ඉතිරි නැතුව බෙදෙන අවස්ථාවක් ආවොත් ඒ අවස්ථාවේදී කෝඩ් එක රන් වීම නතර කරන්න අවශ්‍යයි. ඒ සඳහා අපිට පුළුවන් යම් දෙයක් නතර කරන්න භාවිතා කරන control statement වල break statement එක භාවිතා කරන්න. ඉතින් මම මෙතනදී භාවිතා කරනවා if එකක් එක්ක. ඒ තමයි මට අවශ්‍ය වෙන්නේ x කියන value x කියන variable එකට අදාළ value එක 7න් ඉතිරි නැතුව බෙදන්න පුළුවන් නම් ඒ වගේ අවස්ථාවක කෝඩ් එක රන් වීම නතර වෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට break දෙනවා ඒ අවස්ථාව මට අවශ්‍යතාවය සමග. අපි බලමු output එකේ ඒ විදිහටමද සිද්ධ වෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් කලින් සාමාන්‍ය විදිහට 10 ඉඳන් 100ට print වුණත් මෙතනදී 10 20 30 40 ලෙස 60 වෙනකන් විතරයි print උනේ. මොකද 70 කියන්නේ 7න් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යාවක්. ඒ නිසා 70 x වලගේ 70 වුණ අවස්ථාවේදී කෝඩ් එක ඉදිරියට රන් වීම නතර වෙලා තියෙනවා. මොකද අපි break statement එක භාවිතා කරපු නිසා. ඉතින් මේ වගේම තමයි අපිට හිතන්න අපිට අවශ්‍යයි x අපි 10 ගුණාකාර වල 7න් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යාවක් තියෙනවා නම් ඒ අවස්ථාවේදී ඒ පමණක් මගහැරලා ඉතිරි කෝඩ්ස් නැවත රන් වීමට අවශ්‍යයි. ඉතුරු සියල්ල print වීමට අවශ්‍යයි. ඒ වගේ අවස්ථාවක ඒ කියන්නේ එම අවස්ථාව පමණක් මගහරින්න ඕනේ, skip කරන්න ඕනේ අවස්ථාවක අපිට පුළුවන් break වෙනුවට මෙතනටම continue භාවිතා කරන්න. continue statement එක භාවිතා කරන්න. අපි බලමු output එක අපි කතා කරපු විදිහට එනවද කියලා. ඔව්. ඔයාලට පේනවා 10 ඉඳන් 100 වෙනකම්ම 10 ගුණාකාර print වෙලා තියෙනවා. නමුත් 70 print වෙලා නැහැ. මොකද අපි භාවිතා කරේ continuous statement එක නිසා ඒ අපේ අවශ්‍යතාවය මත. ඉතින් අපි මේ අවස්ථාවටම goto statement එක භාවිතා කළොත් මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා දැන් බලමු. goto statement එක අපි පාවිච්චි කරන්නේ goto කියන ස්ටේට්මන්ට් එක භාවිතා කරලා අපි
යම්කිසි ලේබල් එකක් ලබා දෙන්න අවශ්‍යයි. මොකද goto වලදී වෙන්නේ ඒ අවස්ථාවේ අපිට අවශ්‍ය ස්ථානයේදී කෝඩ් එක බ්‍රේක් වීම පමණක් නෙමෙයි බ්‍රේක් වීම පමණක් නෙමෙයි අපි goto සමග දෙන අදාළ ලේබල් එකට අදාළව තියෙන කෝඩ්ස් රන් වීමක් සිද්ධ වෙනවා. ඉතින් මම ලේබල් එකක් දෙන්නම්. මම මෙතන ලේබල් 1 කියලාම ලේබල් එක දෙන්න අපිට කැමති නමක් දෙන්න පුළුවන් ලේබල් එකට ගැටලුවක් නැහැ. මම මෙතන ලේබල් 1 කියලා ලේබල් එක දුන්නේ. ඒ ලේබල් එක අපිට පුළුවන් for loop එකෙන් පස්සේ මේ විදිහට දාගන්න. ඒ කියන්නේ ලේබල් එක ඒ නමින්ම අපි පස්සේ පෙන්න ගන්න ඕනේ. ඒ පෙන්නන අවස්ථාවේදී අපි කෝලන් භාවිතා කරනවා එම ස්ථානයට. කෝලන් භාවිතා කිරීමෙන් පස්සේ තමයි ඊට අදාළව රන් විය යුතු කෝඩ්ස් අපි ලියා ගන්න කෝඩ් කරගන්න ඕනේ. හිතන්න මට අවශ්‍යයි print කරගන්න percentage හිතමු මට ඕනේ අදාළ x කියන අගය, ඒ කියන්නේ x වලට අදාළ අගය 7න් බෙදෙනවා කියලා ලියන්න. ඒ නිසා මම percentage d කියන format specify එක භාවිතා කරනවා. is divide by 7 කියන වාක්‍යයක් print වෙන්න සලස්වනවා. x වල අගය තමයි x වලට අදාළ මේ අවස්ථාවේ අගය තමයි percentage d තියෙන format specify එක තියෙන තැනට ආදේශ විය යුත්තේ. අපි බලමු අපිට අවශ්‍ය විදිහටම මේක රන්නාම වැඩ කරනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් කෝඩ් එක 60 වෙනකම් විතරක් print වෙලා තියෙනවා. 70 කියන අවස්ථාවේදී ඒක 7න් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යාවක් නිසා ඒ අවස්ථාවේදී කෝඩ් එක ඉදිරියට රන් වෙන්නේ නැහැ. goto කියන ස්ටේට්මන්ට් එක හේතුවෙන් ඒ අදාළ ලේබල් එක තියෙන ස්ථානට ගිහින් ඒ අදාළ ලේබල් එකට අදාළ කෝඩ් එක රන් වීමකට භාජනය වෙලා තියෙනවා. ඉතින් මේ වගේ සිදුවීමක් තමයි මේ control statement වලදී සිද්ධ වෙන්නේ. ඉතින් මේ වගේම උදාහරණ තවදුරටත් ඔයාලා try කරලා බලන්න. ප්‍රශ්න ගැටලු තියෙනවා නම් comment section එකේ බව සඳහන් කරන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.